තමයි අඳින්නේ. බලමු ඉස්සරහට මොකද්ද වෙන්නේ කියලා. අනිවාර්යෙන් මාකට් එක උඩට යනවා. එතකොට යද්දි මේ ලෙවල් එකට අනිවාර්යෙන් මාකට් එක එනවා. කිව් විදිහටම OB එකට මාකට් එක ඇවිල්ලා මෙතන Welcome කියලා පිළිගන්නවා Hungry Trader YouTube channel එකට. ඉතින් දැන් ටිකට කලින් උතුමා වීඩියෝ එකක් දාලා ඇති මාකට් අප්ඩේට් එක වැඩ කරේ කොහොමද කියලා. ඉතින් ඒක බලලා නැත්නම් අනිවාර්යෙන් ඒකත් බලන්න. ගොඩක් දේවල් තියෙනවා ඒකෙදි ඉගෙන ගන්න. හරිද? රයිට්. ඉතින් මේ වීඩියෝ එකේදී මං කියලා දෙන්නේ කොහොමද හරියටම ස්කැල්ප් එන්ට්‍රීස් ගන්නෙ. මම ස්කැල්ප් ට්‍රේඩ් කරන්නේ කොහොමද? ඒ කියන්නේ 15, 5 minute, 1 minute, 3 minute වගේ චාර්ට්ස් වල කොහොමද අපි ට්‍රේඩ් කරන්නේ කියන එක තමයි අපි කතා කරන්න යන්නේ මේ වීඩියෝ එකේ මං කියලා දෙන්න යන්නේ. රයිට්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හරිද මං කියනවා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා පොඩි සපෝට් එකක් දෙන්න. දිගටම වීඩියෝස් ගේනවා. රයිට්. ඉතින් අපි 5 minute 15 minute chart එකට යන්න කලින් 5 minute 15 minute chart එකට යන්න කලින් මුලින්ම ඔයා ස්කැල්ප් කරනවා නම් at least 1 hour chart එක.